නෑ නෙමෙයි, සම්පූර්ණ ඇත්ත. දැන්ටත් ඔය ඒක තමයි වෙලා තියෙන්නේ. තවමත් හෝමුණ සමුද්‍ර හන්දිය වහලා තියෙන්නේ. මොකයි කෙරුවා? දන්නේ නෑ. ආ මේ මුදලාලි මං කියන්න කියලා හිටියේ ඔයා මේ ගමේ හැතකරේට ණයට දෙනවා වැඩි. ඔහොම ගියොත් මේ කඩේ ඔයාට වහන්න වෙනවා. ඉතින් මට මොකද බං? මට මොකද බං කියන්නේ? මේ කඩේ ඔයාගේනේ, ඔයානේ මේකේ මුදලාලි. ආ මගේද මේ කඩේ? මමද මේකේ මුදලාලි? නැත්තම්. නෑ නෑ ඉතින් උඹට මොකද බං? ඔබ තමයි කියන්නේ කබලෙන් ලිපට ඇද්ද මිනිහට ගොන එන්න කියලා. ආ ධර්මතිලක මල්ලේ කොහෙද යන්නේ පුතණ්ඩිය එක්ක? මේ පුතණ්ඩිය මේ කැම්පස් කරනවා කියන්නේ ඇත්තද? ඔව්නේ. තව මාසෙකින් තමයි කොල්ලට යන්න තියෙන්නේ. ආ මාසෙන්? ඉතාම හොඳයි, ඉතාම හොඳයි. ඒතර කොහොමද පුතා විසාට්? විසාට් කිව්වේ මං? ඉංග්‍රීසි පෙළද? විසාට් කියන්නේ ලියපු විභාගයේ විසාට්. මේ ඒ තුනයි. ආ good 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 good. එතකොට මේ අර NVQ පන්න පත්තර එහෙම කොහොමද ලේසිද? NVQ? ඉරි ගහන පන්න පත්තර NVQ. ආ මේ MCQ paper එක. මේ ඒක අමාරු නෑ මාමේ. හරි එහෙනම් අපි ගිහින් එන්නම් ඈ. නෑ නෑ මේ ඉන්න හත්තලා මේ පුතාගේ ඔළුවට දෙයක් දාන්න නෙමෙයි හදන්නේ, ගොඩට දාන්න නේ හදන්නේ. දැන් මේ ඔය ආවර්ජන වග්ග එහෙම ඔළුවේ තියෙනවනේ පුතාගේ. නැද්ද ඔළුවේ? මේ පුතණ්ඩියගේ ඔළුවේ නෑ. Hydrogen, helium, lithium, beryllium, cobalt, carbon dioxide, Tata, Leyland, Pluto, magnesium, ඉර හඳ තරු පවතින තුරු අපි මැරෙන්නේ නෑ. ඔය එන්න 60 හුටමාරක් තියෙනවා දැන් ඉස්සර 50 තිබ්බේ. නැත්තම් පුතේ ඔක මතක තියාගන්න තව විදියක් තියෙනවා. උබාල ඊළඟ නැවේ ගිහින් ධම්ම බලාවරේ. එහෙමනේ? හරියට හරි. ඈ? යන්න එපා හත්වල මේ දරුවගේ ඔළුවට මොන හරි දෙන්න නෙමෙයි තටමන්නේ මේ හරි විද්‍යා අටන්න විද්‍යා අටන්න අපි දැන් ගමු සිංහල පුරාතන මේ පද්‍ය. Sinhala old poem Sinhala old poem එක පොම් කරලා ගන්න බං. මං පොම් කරන්නම් පුතේ. තන්දෙලේ දෙන්නා දෙපොලේ බත් කන වූ අත් බිඳෙයි අග්ගිස්සෙන් බෑලා වරින් කටු කැලේ ගාල් නොලිහා වගේ දිනූ උගත මනා ශිල්පයමයි මතු රැකිනා. කොහොමද පුතේ? අන්න නියමට පොම් කරා. මේ යන්න එපා හත්තල මේ දරුවට දෙයක් ඉගෙන ගන්න දෙන්න. එන්න. හරි කවි අතාරින්න කවි අතාරින්න මේ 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 කතාව අහලා යන්නකෝ. දැන් දරුවෝ ඔයාලා හෙන සැප පහසුවට දැන් කාලේ මේ ඉගෙන ගත්තට අපි ඒ දවස්වල කිලෝමීටර් 30ක් අ නෑ කිලෝමීටර් 40ක් උදේ පාන්දර ඉස්කෝලේට පයින් යනවා අපි. නෑ. එහෙම ගිහිල්ලා ඉස්කෝලේ ඉවර වෙලා ඇවිල්ලා රෑ 100 එක්ක යනවා දඩේමේ. එහෙමත් ඇවිල්ලා පාන්දර 3ට ඉඳිආප්ප තම්බලනේ ඉඳිආප්ප තම්බල කඩවල් ගාන යනවා විකුණන්න. එහෙම කරලා මගේ උත්තර පත්තරේ බැලුවට පස්සේ සර් මෙහෙත් කළා ඉද්ද ගහලා නැගිටුනේ ඇයි? උත්තර ලියලා තියෙන විදිය දැකලා පුදුම වුණා. මේක ලිව්වේ ළමයෙක්මද කියලා ඇහුවා. අනිත් ප්‍රශ්න පත්‍ර මුකුත් බලන්නේ නැතුව කෙලින්ම මාව යවුවා එංගලන්තයේ ඇමරිකාවේ කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයට තෝරාපත් කරගත්තා. නෑ. ඒ වුණාට මට විශ්වවිද්‍යාලේ යන්න බැරි වුණා. ඇයි? සීයාට තනියම දඩේම යන්න බෑ කියලා මට විශ්වවිද්‍යාලේ යන්න නැතුව දඩේම යන්න වුණා. දුකයි ඉතින්. හරි ඒ කතන්දර අමතක කරන්න. පුතා මොනවාද එක්සෑම් එක කරේ කියන්නේ? ටෙක් ටෙක්. ආ ටික්ටොක් ටික්ටොක් ටික්ටොක්. නෑ E T S F T I T. IT කියන්නේ මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස්. ඒ මාමේ AI නේ. AI? IT කියන්නේ මේ කොම්පියුටර් සම්බන්ධ තියෙන විෂයක්. ආ කොම්පියුටර්. ඔය කොම්පියුටර් කියන එක ජෝන් ලොගි බෙයාර් හොයාගත්ත 1857. ජෝන් ලොගි බෙයාර් හොයාගත්තේ මාමේ රූපවාහිනී. කොම්පියුටරේ නෙමෙයිනේ. ඒ දරුවෝ ඔයා දන්න ටිකනේ. ඒක ටොම් පටයක් කියලා දන්නවා. නෑ. ඔය ටීවී එකේ තියෙනවා වයර් හංසුරු දෙකක්. ඒකට තවත් වයර් හංසුරු තුනක් ගහලා තමයි ඔක කොම්පියුටර් එක. ඒක ජෝන් ලොගි බෙයාර්ගේ. අපරාධේ ඔය ජෝන් ලොගි බෙයාර්ගේ මහන්සිය වතුරේ. මොකෝ ගම් වතුරක් ආවේ? ඔව් ගම් වතුරක් ආවා. දැන් මේ කොහෙද යන්නේ පුතා එක්ක? අපි පුතා ලැප්ටොප් එකක් ගන්න යනවා. ආ ලැප්ටොප් අර මේ තිරේ විතර තියෙන එක. කො ඒක අර ලොකු පෙට්ටිය මොකද ඒක ටප්ප කරලා දාලා ඇතුළට. හරි එහෙම වැඩක් නෑ. මම ඔය ලැප්ටොප් එක ගන්න නියම ප්ලේස් එක සෙට් කරන්න ඔය දා තියෙන එක. නෑ නෑ, අපිට අයියලා ප්ලේස් මොකුත් ඕනේ නෑ. අපි යන්නේ ලැප් මාට් එකට. ලැප් වලටම විශේෂ ලැප් මාට් එකෙන් සෑහෙන අඩුවට ලැප්ටොප් එකක් ගන්න පුළුවන්. නුවරින් ගත්තට මොකද පුතාට ඕනම දෙයකට කොළඹ, කුරුණෑගල, පොළොන්නරුව, අනුරාධපුරත් බ්‍රාන්ච් තියෙනවා. අනික මේ නුවරම බ්‍රාන්ච් දෙකක් තියෙනවා. අනේ බොහොම ස්තුතියි අපේ පුතාව දැනුමෙන් සන්නද්ධ කරාට ඈ. ලොකු පිනක්. මේ හරිනේ, මේ ඕකම තමයි අපි කිව්වේ ලැප් මාර්ට්. ඉන්න අනේ ඉන්න. සුදා ලැප් මාර්ට්. So ඔයාලට.